හෙලෝ ගයිස්, ඔන්න ඉතින් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ඉතින් මං අද ගෙනල්ලා තියෙන්නේ GTA SC කියන ගේම් එකේ තවත් එක වීඩියෝ එකක්. ඔන්න ඉතින් අද අපි ප්ලේන් එකක් උස්සන්න යන්නේ. ඊට කලින් බං එතන මාක් එක දාන් ඉන්න ඕනේ බං. හරි මං මාක් එක දාන් ඉන්නේ. මං කලින් එක සැරයක් ගියා උතන්ට. අපි ඉතින් අද ඇම්බියුලන්ස් එකේ යන්. හරි අන්න අර පැත්තේ බං තමා තියෙන්නේ. අන්න අර පැත්තේ. ගැම්මට ගමු. හොඳයි ඉතින් අම්මට හොඳ අම්මට හොඳ අම්මට. මේ වාහන බං මේකේ පෙරළුම අනිත් පැත්ත ගියොත් බං ඒවා ගිනි අරන් පුපුරනවා බං. හරලා ගත්ත ගැම්මට. ඉතින් බං අපි ඔය එයාපෝට් එක ළඟට ගියාට අපිට ඔක නගින්න බෑ, මේ නගින්නලු බං. යන්න බෑ. අපි ඉතින් මොකක් හරි වාහනයක් දාලා තමයි යන්න ඕනේ. මං යන්න බැලුවා අපිට යන්න දෙන්නේ නෑ එතන. යන්න තැනක් නෑ අපිට එහෙම. මම මෙන්න මේ පැත්තට යන්නට කපලා ගමු. ඔය බං ඔය මේ වම් පැත්තේ මැප් එකේ උඩින් පෙන්වන්නේ අඩ වෙන්න ගියාම ඔය වම් පැත්තේ මැප් එකේ උඩින් පෙන්වන්නේ ආඩෝ ඇවිල්ලා ගියාමකෝ දන්නේ නැතුව. මං කියන්නේ හැදුවේ මේකයි. ඔය වම් පැත්තේ මැප් එකේ උඩින් පෙන්වන්නේ මම රතු පාට නිකන් කළු පාට නිකන් මොකක්ද දෙයක් වගේ එකක්. අන්න ඒක තමයි බං මං දාපු මාක් එක. අඩෝ මේක අඩෝ අඩෝ ඕක නගින්න එපා බං. මොලේ නෑනේ බං මේ මුට. හරි ආයෙ බැස්සා. පොඩ්ඩක් උඩ පයින්න බැරිද? උඩ පයින්න බැරිද ඔයාට? මං හිතන්නේ බෑ ඒ වාහනේ බෑ. වෙන වාහනයක් හොයන්න. මල්ලි වාහනේ දෙන්න බැරිද? ඔයා දෙන්න බෑ කිව්වොත් මං ගන්නවා මල්ලි. බස් එකට ගත්තා. නෑ ගැම්මට දාලා ගන්න තියෙන්නේ. මෙන්න මෙතන තමයි පන්නන්න ඕනේ. අපි වාහනේ දාලා බහිමු. ගැම්මට බැස්සා. හරි දැන් මේක උඩ නැග ගන්න ඕනේ කොහොම හරි. අඩෝ නැග්ගා. හරි දැන් තාප්පෙන් පයින්න තියෙන්නේ. ගේට්ටුවෙන් යන්න දෙන්නේ නෑ බං ඔතන. ඒකයි බං. දුවලා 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 මං හිතුවේ බං පළවෙනි පාරම මේකට ආවම තරු ඇවිස්සෙයි කියලා. මෙන්න මෙතන තියෙන ප්ලේන් එකක්. අපි ඉතින් ඕක නෙමෙයි පදින්න යන්නේ, ජෙට් එකක් තමයි පදින්න යන්නේ. මං ඕන තව වීඩියෝ එකක් ගේන්නම් කමෙන්ට් කරන්න ඕක පදින. අඩෝ වාහනයක් හොයාගෙන බං එතනට යන්න පට්ට දුරයි බං. දුරයි කිව්වට එච්චර දුරමත් නෑ. ඒ වුණාට බං ඉතින් වාහනයක් එපා. මේ හරි තියෙන්න ඕනේ බං වාහනය නවත්තලා. වාහනයක් නැද්ද බං? බලපන් අසරණ මට වාහනයක් නෑ කියහන්කෝ. හොයපන් හොයපන් නෑ කියලා බෑ. මෙන්න මේ වගේ තැන් වල තමයි ජෙට් තියෙන්නේ. දුවපන්. වාහනයක් නෑ. අන්න තියෙනවා. අන්න තියෙනවා වාහනයක් ගැම්මට නවත්තලා. අද පොඩ්ඩක් හවස් වෙලා බං. අද හවස් වෙලා. අපි ගැම්මට නැගගමු. ඔන්න නැග්ගා. පට්ට වාහනේ නේ බං. ඒක තද්දෙක්කුත් තියෙනවා. අන්න තියෙනවා අපි යන්න යන ජෙට් එක. හොඳයි ඉතින් සුන්දර ගින්දර ජෙට් එක. සුන්දර කෙසේ වෙතත් මචං ගින්දර තියෙනවද දන්නේ නෑනේ. මෙන්න තියෙනවා ඉතින් ජෙට් එක සුපිරි. සුපිරිම සුපිරි ජෙට් එකක්. ගැම්මට නැගගමු. කොහොමද ආ ඉතින්? අපි දැන් මේක හරව ගන්න ඕනේ. එහෙ මෙහෙ වද්ද ගන්න හොඳ නෑ. මං හිතුවේ මට වාහනේ වදී කියලා බං. වාසනාවට වැදුන්නේ නෑ. දැන් ඉතින් මේක ගානට ඔන්න ඕකට දාගන්න ඕනේ. ධාවන පථේට මොකද්ද ඒකට? ඔන්න ඕකට දාගෙන ආයෙ උඩ ගන්නයි තියෙන්නේ. හරි රේස් කරා. හරි හරි උඩට උඩට උඩට. අම්මට උඩ ආයෙ ඉතින් ගැම්මක් තමා උඩට ආවා කියහන්කෝ. අඩෝ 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 උඩට උඩට යන්නේ. තව උඩට ඕනේ. මේ උඩරිම උඩට යන්න කොච්චර පුළුවන්ද දන්නේ නෑනේ. නෑ මං බයයි. මං බයයි. උඩරිම උඩට ගිහලා පල්ලෙහාට වැටෙයිද දන්නේ නෑ. අම්මට උඩ. මේක පට්ට මේ කන්ට්‍රෝල් නම් මට අල්ලන්නෙම නෑ. මොකද්ද බං අර? ඉතින් මං මුහුද පැත්තට. අර මුහුද පැත්තට නම් යන්න අවශ්‍යතාවයක් නෑ. එයා මං අර පැත්තට. අඩෝ මේ කරණම් ගහන්. ඊ යකෝ අඩෝ. පුපුරුවා කියන්. පුපුරුවා. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්.